හලෝ පුංචි යාළුවනේ, අද කතාව තමයි ගොවියා සහ මුරණ්ඩු ගවයා. ඔන්න එකමත් එක ගමක මහන්සි වෙලා වැඩ කරන ගොවියෙක් හිටියා. එයා ගොඩාක් මහන්සි වෙලා එයාගේ ගොවිපොළේ වැඩ කරනවා. ඉතින් මේ ගොවියට ඩේසි කියලා කම්මැලි ගවයෙක් හිටියා. එයා කවදාවත් ගොවියාගේ වැඩවලට උදව් කරන්නේ නැහැ. ඔන්න එකමත් එක දවසක් මේ ගොවියා ඩේසි ළඟට ගිහිල්ලා එයාගේ වැඩවලට උදව් කරන්න කියලා කියනවා. ඒකට ඩේසිට ගොඩාක් තරහ යනවා. ඩේසි මේ ගොවියට අනින්න පටන් ගන්නවා. ඉතින් ගොවියා තීරණය කරනවා ඩේසිට ආදරෙන් සැලකන්න. ඉතින් ඩේසි කැමති කෑම ගොඩාක් අරගෙන යනවා. ඉතින් ඩේසිට ඒකට ගොඩක් සතුටුයි. ඉතින් ඩේසි ගොවියයි දෙන්නම එකතු වෙලා ගොවිපොළේ වැඩ හොඳට කරගෙන යනවා. ඉතින් යාළුවනේ, අපි තවත් රසවත් කතාවකින් හමු වෙමු. තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න.